හායි කොහොමද ඔයාලට? මං අද ආවේ අපේ යන තවත් ඕඩර් එකක් පෙන්නන්න ඔයාලට. මේක අඩි ක්‍රිස්මස් ට්‍රී එකක්. මේක ඔයාලට අඩි භාගය අඩි කාල ඕන විදිහට කස්ටමයිස් කරලා හදාගන්න පුළුවන්. ඉතින් මේක අඩිය මේක සාමාන්‍ය ඕන ටේබල් එකේ තියන්න ඔයාලගේ ෂොප් එකට ගෙදරට සාමාන්‍ය උඩකින් තියන්න හරි ලස්සනයි. ඒ කියන්නේ අඩියනේ උස ප්‍රමාණය. ඒ නිසා ඔයාලට ඕන නම් අඩි දෙක ඕන ප්‍රමාණයට හදාගන්න පුළුවන්. මේ අද අපෙන් යන අද යන ඕඩර් එක. ඔයාලට ඕන නම් කස්ටමයිස් කරලා ඕන විදිහකට හදාගන්න පුළුවන්. ඉන්න මං පෙන්නන්නම් ඔයාලට මේක මේ ටේබල් එක උඩ තිබ්බහම කොහොමද කියලා. මේ තියෙන එක ටේබල් එක උඩ තියලා මේ බලන්න උස ප්‍රමාණය. මේ තමයි අඩිය. ඔයාලට ඕන නම් අඩි දෙක, අඩි භාගේ, අඩි කාල ඒ ඕන විදිහකට හදාගන්න පුළුවන්. හරි ලස්සනයි. ඔයාලට ඕන කලර් එකක් දාලා ඔයාලට ඕනම විදිහකට හදාගන්න පුළුවන්. බය වෙන්න එපා. පෙරලෙන්න එහෙම නැහැ. අපි යට මේ බර ස්ටෑන්ඩ් එකක් දාලා හදලා තියෙන්නේ. මේ බලන්න. ඒ නිසා පෙරලෙන්නේ මුකුත් වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ ඒකට බය වෙන්න එපා. එහෙනම් අදම ඕඩර් එකක් දාලා බලන්න. තව මං ඔයාලට කලිනුත් කියලා තියෙනවා ෆ්ලවර් බොකේ ඒවත් කරනවා. ඊට අමතරව මේ ක්‍රිස්මස් ට්‍රී තමා මේ දවස්වල යන්නේ. ඒ නිසා ඔයාලා ලංකාවේ ඕන තැනකට ඩෙලිවරි කරනවා. ඔයාලට අවශ්‍ය පාට සයිස් එක කියන්න. එතකොට අපි හදලා දෙන්නම්.